හැමෝටම ආයුබෝවන්. ඉතා දීර්ඝ කාලයකට පස්සේ ආරෝග්‍ය හෙල්ත් වැඩසටහනෙන් ඔබ හමුවට මම අද පැමිණෙනවා. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඔබ හැමෝම දන්නා ලංකාවේ සීඝ්‍රයෙන් පැතිරෙන ඩෙංගු අසංගතය මේ දවස්වල ඉතාම දරුණුවට පැතිරෙනවා. දැනට 70,000කට වඩා රෝගීන් හඳුනාගෙන තියෙනවා. ඒකම සෑහෙන සංඛ්‍යාවක් මිය ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව මේ රෝහල්වල තදබදය ඉතාම දරුණු ලෙස බලපාලා තියෙනවා. මේ හැමෝටම මේ හැම කාරණයකටම ඉතාම සරල චක්‍රයක් බිඳීමට නොහැකිවීම තමයි මූලික වෙලා තියෙන්නේ. අද මම මේ වැඩසටහනෙන් සාකච්ඡා කරන්නට යන්නේ මේ ඩෙංගු රෝග ලක්ෂණ ගැනවත් ඩෙංගු රෝගය හඳුනා ගන්න හැටි ගැනවත් නැත්නම් ඩෙංගු රෝගයට ප්‍රතිකාර කරන ක්‍රම ගැනවත් කතා කිරීමක් නෙමෙයි. ඒවා ශ්‍රී ලංකාවේ වෛද්‍යවරු නිසි ආකාරයට නිසි වෙලාවට ඉෂ්ට කරනවා. නමුත් ඔබේ යුතුයකම ඔබ හරියට ඉෂ්ට කරලා තියනවද කියන කාරණේ ගැන සාකච්ඡා කිරීම තමයි අද මගේ මූලික මාතෘකාව. අපි බලමු මේ ඩෙංගු බෝ වෙන චක්‍රය මොකක්ද කියලා. ඩෙංගු රෝගියෙක් ඉන්නවා. මේ ඩෙංගු රෝගියාට ඊඩිස් වර්ගයේ මදුරු විශේෂ දෙකෙන් එකක් දෂ්ට කරනවා. මේ දෂ්ට කිරීමේදී රෝගියාගේ ශරීරයේ තියෙන ඩෙංගු වෛරසය මේ මදුරුවාගේ ශරීරයට යනවා. රුධිර මාර්ගයෙන්. ඒ මදුරුවා ගිහිල්ලා නිරෝගී පුද්ගලයෙකු දෂ්ට කරනකොට ඒ මදුරුවා මාර්ගයෙන් අර වෛරසය නැවතත් නිරෝගී පුද්ගලයෙකුගේ ශරීරයට යනවා. එයාට ඩෙංගු වැළඳෙනවා. සරලව. ඊට පස්සේ නැවතත් ඒ රෝගී අය දෂ්ට කිරීමෙන් නිරෝගී අයට මේ ඩෙංගු වෛරසය මේ ඊඩිස් වර්ගයේ මදුරුවා මගින් බෝ කරනවා. ඉතින් මේ චක්‍රය අපිට කඩන්න පුළුවන්. මේ සරල චක්‍රය අපිට කඩන්න පුළුවන් නම් අන්න එතන තමයි ඩෙංගු මර්ධනය තියෙන්නේ. මේ චක්‍රය කැඩීමේ වගකීමේ පළවෙනි භාරය තියෙන්නේ ඔබ සැමට තනි තනියම. ඒ කියන්නේ රටේ ජනතාවට. සෞඛ්‍ය සේවය, එතකොට පරිපාලන සේවා, ප්‍රාදේශීය සභා, නගර සභා, ඒ වගේ පරිපාලන ආයතන, එතකොට වෙනත් ස්වේච්ඡා සංවිධාන, එතකොට නොයෙකුත් ආකාරයේ මේ ශාස්ත්‍රීය ඇති සෞඛ්‍ය සේවා, මේ හැම සේවයක්ම එන්නේ දෙවනි වග උත්තරකරුවන් හැටියට. මේ චක්‍රයේ බලපෑම චක්‍රයේ බිඳීමේ පළවෙනි වගකීම තියෙන්නේ ඔබ හැමට තනි තනියම. අපි බලමු කොයි ස්ථානවලින්ද මේ චක්‍රය බිඳින්න පුළුවන් කියලා. දැන් අපි බලමු මේ චක්‍රයේ පළවෙනිම ස්ථානයේ හැටියට මම අඳුන්ලා දීපු රෝගී පුද්ගලයෙක්ගේ මදුරුවෙක් දෂ්ට කරලා මදුරුවාට මේ වෛරසය පැතිරීම. වෙනම කියනවා නම් රෝගියෙක්ගෙන් මදුරුවාට වෛරසය පැතිරීම වැළැක්වීම තමයි පළවෙනි පුරුක කැඩීම. මේ සඳහා මොකද්ද කරන්න ඕන? සරලවම කියනවා නම් මදුරුවෝ කෑම වළක්ව ගන්න ඕන. මේ මදුරුවා දෂ්ට කරන්නේ සාමාන්‍යයෙන් ඉර නැගෙන අවස්ථාවේ, ඉර නැගීගෙන යන අවස්ථාවේ, ඉර බැස යන අවස්ථාවේ, ඒ කියන්නේ ගොම්මන් අවස්ථාවේ, ඒ අවස්ථාවල තමයි වැඩියෙන්ම මේ මදුරු විශේෂය දෂ්ට කරන්නේ. එතකොට අපි කරන්න ඕන දේ තමයි මේ සඳහා අවශ්‍ය ප්‍රතිකර්ම භාවිතා කරන්න. මදුරු විකර්ෂණ තෙල් වර්ග, එතකොට මදුරු දැල් පාවිච්චිය, එතකොට ඇඳුම්, අධික ඇඳුම් වගේ ඇඳුම් වලින් මදුරුවන්ට දෂ්ට කරන්න බැරි ආකාරයේ පරිසරයක් හදලා ළමයි පාසල් අරින්න, ළමයි කුඩා ළමයි පරිස්සම් කරගන්න. ඒ වගේ මදුරුවෝ කෑම වැළැක්වීම සඳහා අපි කරන ඕනෑම විදිහේ සාර්ථක ප්‍රතිකර්මයක් මේ චක්‍රයේ පළවෙනි අවස්ථාව කැඩීමට උපකාර වෙනවා. මේක කරන්න පුළුවන් ඔබට. පළවෙනියෙන්ම ඔබට තමයි කරන්න පුළුවන්.
මේ චක්‍රය බිඳීමේ දෙවෙනි පියවර තමයි මදුරුවෝ වෙනසීම. මදුරුවෝ නැත්තම් ඩෙන්ගු රෝගියෙකුට ඊඩිස් වර්ගයේ මදුරුවෙක් දෂ්ට කරන්න නැත්තම් වෙන කෙනෙකුට බෑ මේ රෝගය පතුරවන්න. එhmenan මෙතනින් මේ චක්‍රය කැඩෙනවා. කොහොමද මදුරුවෝ වනසන්නේ? කවුද වගකිය යුත්තා? එතනත් පළවෙනි වගකීම තියෙන්නේ ඔබ හැමට නැත්තම් අපේ රටේ පුරවැසියන්ට තනි තනිවම. මේ මදුරුවා බෝ වෙන්නේ මදුරුවාගේ බෝවීම ඉතාම සාර්ථකව සිද්ධ වෙන්නේ පිරිසුදු ජලය ඇති ස්ථානවල. විශේෂයෙන්ම අපි ඉවත දාන පොල් කටු, යෝගට් කෝප්ප, බෝතල්, බීලා වීසි කරන පැණිබීම බෝතල, එතකොට ටින් කැබිලි, මේ වගේ දේවල් වලින් මේ වදුරුවා බෝවීම ඉතාමත්ම සාර්ථකව සිද්ධ වෙනවා. ඒකම ගෙවල් ඇතුලේ තියෙන පිරිසිදු වතුර රඳා පවතින ස්ථාන, උදාහරණයක් හැටියට ඔබගේ මල්වාස්, මල් පෝච්චි, එහෙම නැත්නම් විසිතුරු මල් පැල, සමහර මල් පැලවල වතුර රඳා පවතින ගොටු වගේ ස්ථාන තියෙනවා කඳට ආසන්නේ. අන්න ඒ වගේ ස්ථානවල මේ මදුරුවට බෝ වෙන්න පුළුවන්. ඒකම අපි අපේ අවධානය යොමු නොවුණු ගෙවල් ඇතුළත ඇති නොයෙකුත් කුඩා වතුර රැඳෙන ස්ථාන. මේ හැම ස්ථානයක්ම ඉතාම කල්පනාවෙන් පාලනය කරලා ඒ ස්ථාන අවම කර ගැනීමෙන් මේ මදුරුවාගේ මදුරු ගහණය අපිට අඩු කරන්න පුළුවන්. එතනත් පළවෙනි වගකීම තියෙන්නේ ඔබට. දෙවෙනි වගකීම ඔය පළාත් පාලන ආයතනවලට පරිසරය පිරිසුදු කරගන්නා පරිසරය පිරිසුදුව තබාගත ගැනීම සඳහා වගකිය යුතු ආයතනවලට, ඒකම සෞඛ්‍ය සේවා වසංගත රෝග පැතිරීම වැළැක්වීමේ කාර්ය මණ්ඩලයට, සෞඛ්‍ය සේවයට, ප්‍රධාන වශයෙන්ම රජයට. දෙවැනි වග උත්තරකරුවන් හැටියට අපිට ඒගොල්ලන්ව ගන්න පුළුවන්. අපි හිතමු යම් ක්‍රමයකින් අපිට ඩෙන්ගු හැදුනයි කියලා. එතෙන්දී අපිට තියෙන වගකීම තමයි මේ රෝගියාව වෙන් කරලා තබා ගැනීම. ඩෙන්ගු හැදුණු රෝගියෙක් වෙන් කරලා මදුරුවන්ට දෂ්ට කරන්නට නොදී සිටීමෙන් ඔබට තවත් ඩෙන්ගු ව්‍යාප්තිය වළක්වන්න පුළුවන්. හුඟක් දෙනෙක්ගේ අවධානය යොමු වෙන්නේ නැති පැත්ත. ඩෙන්ගු රෝගියාට මදුරුව දෂ්ට කිරීම වළක්වීමෙන් ඩෙන්ගු ව්‍යාප්තිය ඔබට වළක්වන්නට උපකාර කරන්න පුළුවන් ඉතාම ප්‍රබලව. අනිත් වගකීම තමයි නිසි කලට රෝග ලක්ෂණ පහළ වෙනවා. කියන්නේ ඔබට දරුණු උණක් එනවා නම් ඔබට තේරුම් ගන්න බැරි ආකාරයේ ඔබට පැහැදිලි නැති ඔබේ යුතුයකම තමයි එය රෝග නිශ්චය කිරීම සඳහා වෛද්‍යවරයෙකුට බාර දෙන එක. ඒ මගින් රෝග නිශ්චය කරලා තවත් රෝගය පැතිරීම වැළැක්වීම සඳහා රෝගීන් වෙන් කර තැබීම ඉතාමත්ම වැදගත්. ඔන්න ඔය අවස්ථා කීපයෙන් මේ චක්‍රය කඩන්න පුළුවන් නම් ඉතා සරලව අපිට ඩෙන්ගු මර්ධනය කරන්න පුළුවන්. මේ චක්‍රය බැලූ බැලමට ඉතාම සරල වුණාට මේ චක්‍රයේ ව්‍යාප්තිය ඉතාමත්ම ව්‍යාකූල වෙනවා. මොකද පරිසර හේතු, අධ්‍යාපනික හේතු, ඒ කියන්නේ ඔබ මේ ගැන හරි අවබෝධයක් නොමැතිකම, ඒකම අපරීක්ෂාකාරීත්වය, පරිසරය නිසි ආකාරයෙන් පවත්වා නොගැනීම, රජයේ අංශයෙන් බලපුවාම ඔවුන්ගේ යම් යම් පරිපාලන ක්‍රියා කලාප තුළ ඇති අඩුපාඩු, ඒකම පාසල් පද්ධතියේ ඇති තදබදය, රෝහල් පද්ධතියේ ඇති තදබදය, පහසුකම් අවම වීම, මේ වගේ දේවල් බලපාන්නේ
ඊටාම තුන්වෙනි පන්තියේ සාධක හැටියට. නමුත් මේ සාධක අර පළවෙනි සාධකයේ පළවෙනි වගකීමේ සාධකයේ අභිභවා යන්න පුළුවන් තරමට ව්‍යාකූල වෙලා තියෙන අවස්ථා අපිට පේනවා. ඉතින් ඩෙන්ගු රෝගය මර්ධනය කර ගැනීමට අවශ්‍ය නම් අපි හැමෝම එකවාගේ එකතු වෙලා මෙන්න මේ චක්‍රය බිඳ ගැනීමේ කටයුත්තට දායක වීම තමයි විශේෂයෙන්ම කරන්න පුළුවන්. එසේ නොවුනොත් මේ තත්ත්වය ඉතාමත්ම බරපතල වෙලා රජයකට සෞඛ්‍ය සේවයට සහ ඔබට තනිතනිවම හෝ රජයක් හැටියට හෝ දෙපාර්තමේන්තුවක් හැටියට මේ පාලනය කර ගැනීමේ අවස්ථාව ඉතා සීග්‍රයෙන් ගිලිහිලා ගිහිල්ලා ඉතා දරුණු තත්ත්වයකට පත්වෙන්නට පුළුවන්. ඉතින් මගේ මේ සරල විග්‍රහයෙන් ඔබ අද යම්කිසි ප්‍රයෝජනයක් ලබා ගන්නට ඇතැයි මම හිතනවා. අපි හැමෝම එකවාගේ වගකීම බාර අරගෙන මේ සඳහා දායක වුණොත් අපිට ඩෙන්ගු වලින් තොර ලංකාවක් බිහි කරන්නට අඩුතරමේ සිහින මවන්නට හෝ පුළුවන් වෙයි. ඔබ සැමට ස්තුතියි. ඔබ සැමට නිරෝගීමත් ජීවිතයක් ප්‍රාර්ථනා කරමින් මගේ වැඩසටහන මම අද මේන් අතර කරනවා.